ඔයා සිංහල ප්‍රස්ථා පිරුළු ඕන තරම් අහලා ඇති. ඉංග්‍රීසි වලින් ප්‍රස්ථා පිරුළු වලට කියන්නේ Proverbs කියලා. අද මම මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා වැඩියෙන්ම භාවිතා වෙන ප්‍රස්තාව පිරුළු 100ක් ඔයා කොහොමද හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. අපි යමු වීඩියෝ එකට. A bird is in hand is worth two in the bush. අතේ ඉන්න කුරුල්ලා පඳුරේ ඉන්න කුරුල්ලෝ දෙන්නට වැඩිය වටිනවා. A rolling stone gathers no moss. පෙරලෙන ගලේ පාසි නොබැඳේ. A small leak will sink a great ship. කුඩා සිදුරක් වුවද විශාල නැවක් ගිල්වන්න හේතුවක් වෙනවා. A friend in need is a friend indeed. අවශ්‍යතාවයේදී සිටින මිතුරා සැබෑ මිතුරෙකු වේ. A man's conversation is the mirror of his heart. මිනිසෙකුගේ කතාව ඔහුගේ හදවත හඳුනාගත හැකි කැඩපතයි. A road of 1,000 miles begins with one step. සැතපුම් 1000 ගණනක පාරක් ආරම්භ වන්නේ එක් පියවරකිනි. All that glitters is not gold. දිලිසෙන සියල්ල රත්තරන් නොවේ. As you sow, you will reap. ඔබට අස්වැනු නෙලාගත හැක්කේ ඔබ වැපිරූ ලෙසටයි. A mewing cat is never a good mouse. හඬ නගනා පූසෙකු මීයන් ඇල්ලීමේ දක්ෂයෙකු නොවේ. A hungry man is an angry man. කුසගිනි සහිත මිනිසා කේන්තියට පත් අයකි. A black hen can lay a white egg. කළු කිකිලියකට වුවද සුදු බිත්තරයක් දැමිය හැකිය. Better late than never. නෑවිත්ම ඉන්නවට වඩා ප්‍රමාද වී හෝ පැමිණීම හොඳයි. Bad news has wings. නරක ආරංචිවලට අත්තටු තිබේ. Beauty is but is skin deep. ලස්සන ඇත්තේ හම මතු පිට පමණි. All is well that ends well. හොඳින් අවසන් වන සෑම දෙයක්ම හොඳයි. As is the king, so are the subjects. රජු යම්සේද රටවැසියෝද එසේමය. A crying child will get milk. අඩන්න ඕනැලු කිරියරෙන්න. Better half a loaf than no bread. පාන් නැතුවාට වඩා භාගයක් හෝ තිබීම හොඳයි. Cut your coat according to your cloth. ආදායමේ හැටියට වියදම් කරන්න. එහෙම නැත්නම් රෙද්දේ හැටියට කබාය කපාගන්න. Children are poor men's riches. දුප්පත් මිනිසුන්ගේ ධනය ළමුන්ය. Don't count your chickens before they are hatched. රකින්නට පෙර ඔබේ කුකුළු පැටවුන් ගණන් කරන්නට එපා. Death meets us everywhere. මරණය අපට හැම තැනකදීම හමු වෙනවා. Desires knows no fear. ආශාව බිය යනු කුමක්දැයි නොදනී. Don't throw your hook where there are no fish. මාළු නොමැති තැනකට බිලී කොක්ක විසි කරන්න එපා. Example is better than the precept. අවවාදයට වඩා ආදර්ශය උතුම්ය. Empty vessels makes the more sound. හිස් බඳුන් වැඩිම හඬක් නංවයි. Every man is the architect of his own fortune. සෑම මිනිසෙකුම සිය වාසනාවේ නිර්මාණ ශිල්පියාය. Excessive desire entails excessive loss. ආශාව වැඩි වෙන තරමට පාඩුවත් වැඩි වේ. He who rides a tiger can never dismount. කොටි වල්ගය අල්ලා ගත්තා වගේ. In a calm sea, everyone is a pilot. නිශ්චල මුහුදක සෑම අයෙකුම නියමුවෙකි. Jack of all trades, but master of none. සියල්ල දන්නවා යයි කියන්නා කිසිවක් හරි හැටි නොදනී. Look before you leap. පනින්න පෙර සිතා බලන්න. Laugh and grow fat. සිනාසී තරවන්න. Truth and oil are ever above. සත්‍ය හා
තෙල් හැම විටම මතු පිට තිබේ. Never ask pardon before you are accused. ඔබ චූදිතයෙකු වීමට පෙර කිසි දිනක සමාව නොඉල්ලන්න. Actions speak louder than words. ක්‍රියාවන් වචනවලට වඩා උස් හඬින් කතා කරයි. Your destiny is in your hands. ඔබේ දෛවය ඇත්තේ ඔබේ අතේමය. Half done is worse than not done. යමක් භාගයට කරනවාට වඩා නොකර සිටීම හොඳය. By harming others we harm ourselves. අනුන්ට හිංසා කිරීමෙන් අප අපටම හිංසා කරගනී. Hatred is blind as well as love. ආලය මෙන්ම වෛරයද අන්ධය. Two heads are better than one. එක් හිසකට වඩා හිස් දෙකක් හොඳයි. Honesty is the best policy. අවංකකම හොඳම ප්‍රතිපත්තියයි. 1 hour today is worth 2 tomorrow. හෙට පැය දෙකට වඩා අද එක පැය වටිනවා. Fact is stronger than fiction. සත්‍ය කරුණ ප්‍රබන්ධයට වඩා ශක්තිමත්ය. Better to have a noble enemy than a false friend. ව්‍යාජ මිතුරෙකුට වඩා උතුම් සතුරෙකු ඇසුරු කිරීම හොඳය. What cannot be cured must be endured. සුව කළ නොහැකි දෙය විඳ දරාගත යුතුය. Every pleasure has a pain. සෑම සතුටකම වේදනාවක් තිබේ. Eat to live, but do not live to eat. ජීවත් වීම සඳහා කන්න, නමුත් කෑමට ජීවත් නොවන්න. It is no use crying over spilt milk. ඉහිරුණු කිරට හඬා පළක් නැත. Beware of a silent dog and still water. නිහඬ බල්ලෙකුගෙන් සහ නිශ්චල ජලයෙන් ප්‍රවේශම් වන්න. Bird is known by his note, the man by his words. පක්ෂියා ඔහුගේ හඬින් හඳුනාගත හැකිය. මිනිසා ඔහුගේ වචනවලින් හඳුනාගත හැකිය. A straight stick is crooked in the water. ඍජු කෝටුවක් ජලයේදී වක්ව පෙනේ. Where there is a will, there is a way. කැමැත්තක් ඇත්නම් මගක්ද තිබේ. It is better to be safe than sorry. කනගාටු වෙනවාට වඩා ආරක්ෂාකාරී වීම හොඳයි. Failures are the pillars of success. පරාජයන් ජයග්‍රහණයේ බලකණුය. Great men think alike. ශ්‍රේෂ්ඨ පුද්ගලයෝ එක හා සමානව සිතති. No good building without a good foundation. හොඳ අත්තිවාරමක් නොමැතිව හොඳ ගොඩනැගිල්ලක් නැත. Those who live in glass houses should not throw stones at others. වීදුරු ගෙවල්වල ජීවත් වන්නෝ අනුන්ට ගල් නොගැසිය යුතුයි. A friend to everybody is friend to nobody. සෑම දෙනාගේම මිතුරා කිසිවෙකුගේ මිතුරෙකු නොවේ. Fools and mad men speak the truth. මෝඩයෝ සහ උන්මත්තකයෝ ඇත්ත කතා කරයි. A feather in hand is better than a bird in the air. අතේ ඇති පිහාටුව අහසේ සිටින කුරුල්ලාට වඩා වටී. He who commences many things finishes but few. බොහෝ දේ පටන් ගන්නා තැනැත්තා අවසන් කරන්නේ කිහිපයක් පමණි. The darkest hour is that before the dawn. අඳුරුම පැය ඇත්තේ හිමිදිරියට පෙරය. A beggar can never be bankrupt. හිඟන්නෙකු කිසිම දිනක බංකොලොත් නොවේ. A noisy dog is not fit for hunting. හඬ නගන බල්ලා දඩයමට සුදුසු නැත. A small loan makes a debtor a large an enemy. කුඩා ණයක් ණයකරුවෙකු ඇති කරයි. ලොකු ණයක් සතුරෙකු ඇති කරයි. Rome was not built in a day. රෝමය එක් දිනකින් ගොඩනගන ලද්දක් නොවේ. Men make houses, women make homes. පිරිමි ගෙවල් සාදති. ඒවා නිවෙස් බවට පත් කරන්නේ කාන්තාවෝය.
Fools are wise as long as they are silent. නිහඬව සිටින තාක්කල් මෝඩයෝ බුද්ධිමතුන් වෙති. Love makes all hard hearts gentle. ආදරය සියලුම දැඩි හදවත් මෘදු කරයි. Hasty climbers have sudden falls. ඉක්මනින් ඉහළට නගින්නෝ හිටි හැටියේම පහළට වැටෙති. Humble hearts have humble desires. නිහතමානී හදවත් තුළ ඇත්තේ නිහතමානී ආශාවන්ය. The heart's letter is read in the eyes. හදවතේ ඇතිද ඇස් වලින් කියවිය හැකිය. He that stays in the valley shall never got over the hill. මිටියාවතේ නතර වී සිටින තැනැත්තාට කිසි දිනක කන්ද තරණය කළ නොහැක. Cowards die many times before their deaths. බියගොල්ලෝ සිය මරණයට පෙර බොහෝ වතාවක් මිය යති. Cleanliness is next to godliness. දේවත්වය ළඟට ඇත්තේ පිරිසිදුකමයි. A full purse never lacks friends. පසුම්බිය පිරී තිබෙනතුරු මිතුරන්ගෙන් අඩුවක් නැත. A little bird is contented with a little nest. පුංචි කුරුල්ලා පුංචි කැදැල්ලකින් සෑහීමකට පත්වෙයි. A man's discontented is his worst evil. මිනිසාගේ සෑහීමකට පත් නොවීම ඔහුගේ නරකම දෝෂයයි. He that run fast will not run long. වේගෙන් දුවන්නා වැඩි දුරක් නොදුවයි. Forgiveness is the noblest revenge. සමාවදීම උතුම්ම පලිගැනීමයි. Love and cough cannot be hidden. ආදරය සහ කැස්ස සැඟවිය නොහැකිය. A man dies but once. මිනිසා මැරෙන්නේ එක් වරක් පමණි. Nothing seek, nothing find. කිසිවක් නොසොයන්නාට කිසිවක් නොලැබේ. An occasion that lost cannot be redeemed. ගිලිහුණු අවස්ථාවක් යලි ලබාගත නොහැකිය. Practice makes a man perfect. පුහුණුව මිනිසෙකු පරිපූර්ණ කරයි. It is hard to please all parties. සියලුම පාර්ශවයන් සතුටු කිරීම අමාරුය. A healthy body has a sound mind. නිරෝගී මනසක් ඇත්තේ නිරෝගී සිරුරකටය. Misfortunes never come alone. අවාසනාවන් කිසි දිනක තනිවම නොපැමිණේ. Ships fear fire more than water. Now ජලයට වඩා ගින්නට බියක් දක්වයි. Better know nothing than half know something. යමක් භාගයට දන්නවට වඩා කිසිවක් නොදැන සිටීම හොඳය. A drowning man catches at a straw. දියගිලින මිනිසා පිදුරු ගසෙත් එල්ලෙයි. All clouds bring no rain. සියලුම වලාකුළු වැස්ස ගෙනෙන්නේ නැත. All are not thieves that dogs bark at. බල්ලෝ බුරණ සියලු දෙනාම හොරු නොවේ. Ask and it shall be given to you. යමක් ලැබීමට නම් එය ඉල්ලිය යුතුය. A liar should have a good memory. බොරු කාරයෙකුට හොඳ මතකයක් තිබිය යුතුය. A liar is not believed when he speaks the truth. බොරු කියන්නා ඇත්තක් කතා කළද විශ්වාස නොකෙරේ. A man of courage never wants weapons. ධෛර්යවන්ත මිනිසාට කිසි දිනක ආයුධ අවශ්‍ය නැත. A good beginning makes a good ending. හොඳ ආරම්භයකින් හොඳ අවසානයක් ලැබේ. A good friend is the nearest relation. හොඳ මිතුරා සමීපතම නෑයාය.